අද මං කියන්නේ ෆ්‍රී ෆයර් වල අමතක නොවන ප්ලේයර් කෙනෙක් ගැන කියන්න. ඉතින් මේ ප්ලේයර්ව දන්නේ නැති කෙනෙක් නැහැ. ඉතින් මේ තමයි Burn to Kill, නැත්නම් අපි කියන්නේ B2K කියලා. B2K කියන්නේ ඒ කාලේ සුපිරිම සුපිරි ප්ලේයර් කෙනෙක්. ඉතින් ෆ්‍රී ෆයර් කියන මේ ගේම් එක ෆේමස් වුණේ B2K වැනි ප්ලේයර්ස් ලගෙන් කියලා කියන්න පුළුවන්. මේ වගේ ප්ලේයර්ස්ලා අද ඇත්තටම දකින්න නෑ ඉතින්. B2K ට ස්නයිපර් එකක් හම්බුණා කියන්නේ ඉතින් බූයා එක තමයි. ඉතින් මේ තමයි ඒ B2K. ඉතින් මේ වගේ ප්ලේයර්ස්ලා දන්න කට්ටිය අනිවාර්යෙන් පහළින් මෙන්ෂන් කරන් යන්න. අපි බලමු කවුද තව මේ වගේ ප්ලේයර්ස්ලා ඉන්නේ කියලා.